වසන්තය ඇරඹුණැයි සිසිරයක් නැවතුනැයි සීරුවෙන් සුපිපුනු වරාමල් කියද්දී එය එසේ නොවන බැව් දැන් නම් පසක් වී අවසන්ය. ඉතින් නුඹ හොඳින් නම් මා සිය ගණන් සුවයෙනි. නුඹේ ඒ ප්‍රේමය අදටත් හද පාරවන්නීය. විඳින්නට නොයුතු අති ගැඹුරු රිදවුම් පුන පුනා ඉස්මතුව ගගනතම අවුරුවා අඳුරු සළුපට රැස් ගඟුල උරා ගද්දිත් මගේ අඩ තරුපති තවමත් සිනාසෙනු දුටුවෙමි. සිය ගණන් හීසර පපු ගැඹුර සිප ගනිද්දිත් මා තවත් මා හට ප්‍රේම කළ යුතුම මයි නොසිතමි. මන්දයත් සිසිර කඩතුළු ගෙවා ගන්නට ස්වකීය රැස් කදම්බය මුළුමනින් නුදුරා හදවතෙහි සියුම් අහුමුළු සොය සොයා ගොස් ප්‍රේමයෙන් තවත් හුස්මක් රැඳවූ පසුවත් සඳවතට කියා එකදු සැනසුමක් නැති කළ අසාධාරණ අසංවේදී ප්‍රේමවන්තිය මම වෙමි..